Hi everyone, welcome to Francis by MT YouTube channel. අද අපි විනාඩි කිහිපයකින් ලස්සන පින්ක් ෆ්ලවර් එකක් හදන විදිය බලමු. මේක හදන්න හරිම ලේසි. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. අපිට මුලින්ම ඕනි පයිප් ක්ලීනර් සහ ලයිටරයයි. පයිප් ක්ලීනර් දෙකක් අරගෙන මම මේ පෙන්නන විදිහට එකට තියලා ගැට ගහ ගන්න ඕන. අපි මේ හදාගත්ත පයිප් ක්ලීනර් එක ලයිටරයක් අරගෙන වට අටක් මේ විදිහට මගේ වීඩියෝ එකේ පෙන්නන විදිහටම ඔතා ගන්න. මේ වීඩියෝ එකේ විදිහට මේ විදිහටම මේවා ගැට ගහ ගන්නත් ඕනේ. දැන් ලයිටරයෙන් එළියට අරගෙන මේ විදිහට මල ඇතුලෙන් දාලා ගැට ගහ ගන්න. දැන් මේ මල් වල පෙති ටික දිග අරගෙන ලස්සනට රවුමට එන විදිහට මල් පෙති ටික හදාගන්න තමයි තියෙන්නේ. වීඩියෝ එකේ පෙන්නන විදිහටම ඒ විදිහටම නමා ගන්න. දැන් ගොඩක් දුරට අපේ මල හදලා ඉවරයි. මේක මේ වීඩියෝ එකේ පෙන්නන විදිහටම හදාගන්න ළමයි, මේක හරිම ලේසි මලක්. දැන් ගොඩක් දුරට මේ මල හදලා ඉවරයි. දැන් මේ වීඩියෝ එකේ පෙන්නන විදිහට මල උඩ අතට නවා ගන්න. දැන් මේ මල් ටික හදලා ඉවරයි. දැන් අපිට කරන් තියෙන්නේ මලේ මැද කොටස හදාගන්න තමයි. ඒකට අපිට උවමනා වෙනවා දුඹුරු පාටින් පයිප් ක්ලීනර් එකක්. මේක මේ වීඩියෝ එකේ පෙන්නන විදිහට ඔයා කර කරගෙන නමා ගන්න. දැන් අපි ඔන්න මලේ මැද කොටසත් හදාගෙන ඉවරයි. දැන් අපිට කරන්න තියෙන්නේ ග්ලූ ගන් එක ආධාරයෙන් මේක අලව ගන්න තමයි. කොහොමද බලන්න ළමයි මේ මලේ ෆයිනල් ලුක් එක. විනාඩි දෙකක් වගේ පොඩි කාලයක් ඇතුළත මේ වගේ ලස්සන මලක් ඔයාලටත් හදාගන්න පුළුවන්. පොඩ්ඩක් try කරලා බලන්න. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. බලපු හැමෝටම thank you. Subscribe කරලා සපෝට් එකක් දෙන්න. නෙක්ස්ට් වීඩියෝ එකෙන් හමු වෙමු.